දිවයින පුරා දිනෙන්දින සිදුවන මරණවල කිසියම් වැඩිවීමක් පෙන්눔 කරන බව පොලිස් මූලස්ථානයේ කියයි. ඉක්ොත් සතියේද පොලිස් වසම් කිහිපයකින් අබිරහස් මරණ කිහිපයක් වාර්තා වූ අතර ඒ අතර සැක සහිත ලෙස මරණයටපත් කාන්තාවන් සිව් දෙනෙක් වෙති. කල්කිස්ස පොලිස් වසමෙන්ද කෝටිපති ව්‍යාපාරිකයෙකු ඝාතනය කිරීමේ සිද්ධියක් වාර්තා වූ අතර ඒ තවමත් පවතින්නේ නොවිසඳුණු අපරාධයක් ලෙසිනි. एलपीटी पोलिस वसमे निवसक कांतावान देदने को गेल सिरकर मरा दमा थिबू अतर दरने गल पोलिस वसमे इंद अक्कनगो देदने को गे प्राणय निरुद्धवु सिरुरु देका पोलिस सिट हमु वीति बे मेवा मारन वल आसानम सिदुवीम इकुद देवन दा तलंगम पोलिस सेन वार्ता विनी शेर्स निम्यंदुम जाले हिमिकरु में इन्म कोटपिति व्यापारिकी कुवु रोशान वानिनाक महताग निरुवत सिरुर पैलवत्त एमडीएच पुर पीट स्विसा लिवसे अति पीनम तटाके पावमिन थिबियदी तलंगम पोलिस से विसिन स्वागनन अतर मेवनुट लबियत තොරතුර වලට අනුවහුගේ මරණේ ඝාතනයක් බවට සැක කෙරේ. 49 හැවිරිදී වී පසුව රොෂාන් අවිවාහකයෙකි. මොහු 21 මස 30 වෙනිදා වැල්ලම්පිටිය පිහිටි ඔහුගේ නිවසෙන් පිටව ගොස් සැත්තේ ව්‍යායාම කිරීම සඳහා බව කියවේ. ඔහු එලෙස පිටත්ව ගොස් සැත්තේ ඔහුට අයත් KE9998 දරන මෝටර රථයෙනි. කෙසේ හෝ සවස් වනතුර ඔහුගෙන් කිසිදු ප්‍රතිචාරයක් නොවූ තැන ඔහුගේ සහෝදරිය රාත්‍රී කෑම සූදානම් කිරීම සඳහා ඔහුට ඇමතුමක් දී තිබේ. එහෙත් ඔහු ඊට ප්‍රතිචාර දක්වා නැති අතර ඊට ටික මොහොතකට පසු නැගණියගේ ඇමතුමට රොෂාන් නැගණිය तमाट कथा कले मंद विम सहत इतरीन पस रोशन गे चंगम दुर्गत ने क्रिया विरहित मेलस निवसन पिटवे रोशन दिन वलवते हुटायत निवसे नतरवन सागन किसन सख्या कति रोशन सोया बल बेनिमतन नगनी से सहोदर अतुदन वेलंपिटी पोलिस किसेवदत वेलंपिटी पोलिस सिद्धि संबंधी विमर्शन आरंभ कल रोशन गेन तुरतुरक नलभूतन नगनी अतु ज्ञाति रोशांट आयत पेलवत निवस गोस्कर सोदी रोशन के माल सिर पीरम तटांगने तिबि हम वेति बे रोशन के सिर रेवन विट तिबि अते निरुवतनी ए अटिकुरु वत्रे पावे मिंति बिना सिद्धि तलंगम पुलिस वेत दनुम दीमत समग स्थानाधिपति रोशन अनुरुद्ध अतुलु कंडायम पेलवत पीट रोशन के निवस गोस विमर्शन आरंभ कर लादी से व्यापारिक स्थानेट गोसत रोशन पेलवत निवसे अतुरद रेगेन निवस पेमिन तिबव कियना तर ओ पेमिनी मोटर तेम निवसे दाकनट नोवीम विमर्शन इल्लारंगे दरि सकेट हेतु वेति बिनी एनिसा पुलिस सके वु ये रोशन मरादम वाहने रेगेन अनट रोशन मरादेमी पसुहे निर्वत्सिर पीलम तटाकेट एद दम गात के निवसन पलायन टतन सके अभिमर्शन अति वोद ए मिथे तहोर वीन रोशन एम तेमहल निवस मीट कलकट पे रुपये कोटि अटक मिल दीगन तिबू बवकियन अतर ए अलुतरिया कटे एवर मीट सिदुकरमीन पवति बवद वार्तावे ए तौम निवसे स्थिर पदिंचुरगोस नति अतर वारीन वर ए नतरव सिटन बवद किया केसे वेतत रोशन गे अभिरह स्मारने पोलिस महत् गटल वग्गेन धुनी अदे सुखोपभोगी वाहन की महिमिकर वन रोशन आयात निमियंदु मायतन पेलवत्त राजगिरी सह कोटिकावत प्रदेश वन स्थापित तिबिनी विशाल देपलकट हिमिकम की वधो मेवन तत्वेकट पत्वेत्ते कुडावट अनुभव व्यापार निसावेनी मियन विट अविवाह के कुसिट रोशन गे मरणे ओहुगे मव नगनी अतुलु ज्ञातेंट गेन दुन्ने दडिस सकेकी सिद्धि संबंध विमर्शन मुने बस्नाल पलात ज्येष्ठ नियोज पोलिस पति देश तेनकोन महतागे उपदेशनी इन अन तलंगम पोलिस कोलम अपराध को विमर्शन वारे अतर विमर्शन इलदारी पवसु अंदम रोशन गे मरने गात नैक्लैसे विमर्शन सिधुकन बवकी खेसे पोलिस विमर्शक पवसु रोशन मेघोस्ट पीनम तटाकेट नुदुरी उपत्पालन कप देखा तिबी हम वो बवाई इन उपत्पालन कप पावचिकर तिबु बवद की एनिसा रोशन गे निवस किसम पुद्गले पमीन सके अति बीति बे मे अतर दिगे दिखेट सिद्धुकल विमर्शन वलट अनु रोशन राय क्रेडिट कार्ड पत की अतुर्धन तिबी अति अतर एवा तिबी अति उगे मुदल पसुम पवद की मे मे क्रेडिट कार्ड पत की कटुनायक पांडा मैक स्वातंत्र को अंतर पले साप संकीर्ण की रुपया लक्ष गन पांड मिल दिखनी मग्ध सिद्धुकर वार्ता वे एम एन मेम क्रेडिट कार्ड पत उपयोग कर गुआन टिकट पद देखा वेन करवागन बवद विमर्शन वल अनावरण वीति बे कैसे वेता रोशन गे क्रेडिट कार्ड पत की गुआंतपल साप संकीर्ण बांड मिल दिखे सिद्धुकल आया रोशन गे का अनतर मेरेटिन पलागो सति बब सके विमर्शन मत वीति बे एन दिन दिखत रोशन समग दुर्कने कवरुंदेन स्वबली रोशन गे चंगम दुर्कने विश्लेषण वार्ता लबागेम पोलिस कटेत करायति अतर एम दुर्कने आगे अमृत शिखुराद रात्रि वन सीम लेस निरीक्षण बाजने कलमी गातने सिधु निवसे सीसीटीवी कैमरा सविकर नोते भीम विमर्शन किसम बाधावा गेन दून अतर प्रशांग निवस कुदीन के पेतल फेमनी पुद्गलियान हा वाहन मनोवाद स्वाबली संधा मार्गे अति सीसीटीवी कैमरा अद निर्धारी निरीक्षण लाख कर दिबे ए अनु रोशन समग निवस फेमनी ने हेडदरी आयक के दर्शन एम कैमरा वाल सटहन वी दिबे किसे दिन की प्राप्ति से स्वागत नहकी होगे मोटर आते मेघम प्रदेश गराज कसल दी स्वागत तिबु अतर निर्धारी गराज हिमिकारुगेन कल प्रश्न के लिए मे दिया पवसा एम मोटर तारुण वाला गराज अस्त
ඔහුට රැගෙන පැමිණි බවය. වැඩිදුරටත් කළ විමර්ශනයේදී හෙළි වූයේ රොෂාන් ඝාතනය වීමෙන් පසු ඔහුට අයතෙම රථය පැහැරගෙන අධිවේගී මාර්ගයේ ඔස්සේ ගුවන් තොටුපළ වෙත පැමිණි දීජාල ප්‍රදේශයේදී රථයේ දෝෂයකට ලක්වීම නිසා බ්‍රේක් ඩවුන් රථයකින් කාර් රථය ඇදගෙන විත් මීගමු කරාචි අසලට තමා ගොස් ඔවුන් පිටව ගොස් ඇති බවකි. ඒ අනුව කරාචියවට සිසිටිවි කැමරා දනිල්දන්ගේ නිරීක්ෂණයට ලක්ව තිබේ. රොෂාන් සතු මෝටරිය කරාචි වෙත රැගෙන පැමිණි යුවළ විදේශගතව ඇති බවට තොරතුරු ලැබී තිබුණද සිකුරාදා සවස් වන තුරු එය තහවුරු වී නොතිබිණි. ඒ නිවැරදිව දැන ගැනීමට ගුවන් තොටුපළ ආගමන විගමන දෙපාර්තමේන්තුව හරහා නිරීක්ෂණයක් සිදු කර තිබේ. ඒ අනුව නිලධාරීන්ගේ සැකය වන්නේ රොෂාන්ගේ ක්‍රෙඩිට් කාඩ් පත උපයෝගී කරගෙන ලබාගත් ගුවන් ටිකට් පත හරහා ඔවුන් විදේශගතව ඇති බවකි. කෙසේ වෙතත් ශේත් නිමි රෙදිපිලි වෙළඳ ජාලයේ අධිපති රොෂාන් වනිනායකගේ මරණය ඝාතනික විමර්ශන සිදු කරන ආකාරයෙන් සිදු කරන අතර ඔහුගේ සිරුර දින දෙකක් පිහිනුම් කටාකේ තිබීම නිසා ඉදිමී නරක් වී තිබීමෙන් බැලු පැල්මට වූ ඝාතනය වූ ආකාරයක් පෙනෙන්නට නොවිණි. ඒ පිහිනුම් කටාකේ අසනේ තිබී ලේ පැල්ම් කිහිපයක් හමු වීමත් සමග රොෂාන්ගේ හිසට සිදු කළ පහර දීම කියන ඔහු ඝාතනය කර ඇතැයි විමර්ශන නිලධාරීට සැකමතු වී තිබේ. එලෙස පහරදී ඔහු මානයට පත්වීමෙන් අනතුරු ඔහුගේ සිරුර පිහිනුම් තටාකයට ඇද දමා ඝාතකයා පලා යන්නට ඇතැයි පොලිසිය සැකයයි. සියම අවසා නැගණිය සමග වැල්ලම් පිටිය කිත්තම් පහුවේ මයුරා නිවසේ පදිංචිව සිටි රොෂන්ගේ මරණය සම්බන්ධයෙන් ඔවුන්ගෙන්ද ප්‍රකාශ ලබාගෙන ඇතැයි වාර්තා වේ. මේගේ පුද්ගල සතුව තීර ජංගම දුරකථනයෙන් ලැබුණු එමතුම් හා ඉන් පිටවන එමතුම් මේ වන විට විශ්ලේෂණය කරමින් ඉන්නේ. එමෙම මරණයට කිසියම් හොඩුවාවක් ගෙන දෙන්නට බොහෝ දුරට ඉඩ තියෙනවා. මේ වන විට කරන ලද විමර්ශනයේදී රොෂන්ගේ මරණයට ඔහුගේ හිතවතෙකුගේ සම්බන්ධයක් ඇතැයි අපි සැක කරනවා. කෙසේ වෙතත් ඔහුගේ මෝටර රථයේ මීගමු ප්‍රදේශයේ ගරාජයක තිබී සාගන් ලැබුවා. ගරාජය අයගෙන් ප්‍රශ්න කිරීමේදී හෙළි වුණේ තරුණ යුවලක් මෝටර රථය රැගෙන පැමිණි බවයි. ඒ නිසා අපි ඒ යුවළ සොයාගැනීමට මේ වන විට විමර්ශනයක් ආරම්භ කර තියෙනවා. ඔවුන් විදේශ රටකට පලා ගිය බවත් කියනවා. ඒ වගේම රොෂාන්ගේ මරණය කෙසේ සිදුවීද යන තවමත් හෙළි වී නැහැ. සිකුරාදා ඒ සම්බන්ධයෙන් පශ්චාත්මන පරීක්ෂණ පැවැත්වීමට නියමිතව තිබුණා. එතනදී රොෂාන්ගේ මරණ සිදු වූ ආකාරය දැනගන්න පුළුවන්. සමහර විට DNA පරීක්ෂණයකට යන්න පුළුවන්. විමර්ශන පැති කිහිපයක් ඔස්සේ සිදු කරනවා. ඒ සම්බන්ධයෙන් වැඩියමක් දැන්ම කියන්න බෑ. සිද්ධිය සම්බන්ධයෙන් කළ විමසීමකදී ජ්‍යෙෂ්ඨ විමර්ශන නිලධාරියෙක් පැවසුවේ එවන්නකි. කෙසේ වෙතත් සිකුරාදා රාත්‍රී වන තුරුත් රොෂාන්ගේ මරණය සම්බන්ධයෙන් කිසිදු පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන නැති අතර ඒ සම්බන්ධයෙන් සැකය එළවී තිබුණේ යුවලක් වෙතය. ඔවුන් රටින් පලා ගොස් ඇති බවද කියවේ. එහෙත් සිකුරාදා සවස් වන තුරුත් ඒ නිශ්චිතව තහවුරු වී නොතිබිණි. කොහොමාරි රොෂාන්ගේ මරණය ගැන හොඩුවක් නැතුව තීජටම රොෂාන්ගේ මෝටර රථය නිගමුව තියෙන බව දැනගත්තේ. හොඳ වෙලාවට කාරක හයිවේ එකේ කැඩුනේ. ඒ නිසා තමයි ඒක ඇදගෙන ගිහින් ගරාජිකේ දාලා තිබුණේ. එහෙම නොවුනා නම් ඔය ජෝඩුව ගැන හොයාගන්නත් බැරි වෙන තිබුණා. හැම අපරාධයක්ම විසඳීමට කිසියම් හොඩුවක් ඉදිරි කරනවා කියන්නේ ඒ නිසයි. විමර්ශන නිලධාරිය අවධාරණය කළේය. බස් නැහැර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ අධීක්ෂණය මත කොළඹ අපරාධ කොට්ටාශය අධ්‍යක්ෂ සහකාර පොලිස් අධිකාරී නෙවිල් ද සිල්වා මහතාගේ මෙහෙයවීමෙන් විමර්ශන ආරම්භ කර ඇති අතර සැකකාර යුවළ සොයාගැනීම සඳහා විමර්ශන සිදු කරමින් පවතී. මේ පිළිබඳව ඔබගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න යන්නත් අමතක කරන්න එපා.